පහුගිය දින කීපයේදීම මුළු ලංකාව පුරාම ඩෙංගු රෝගය ඉතා ශීඝ්‍රයෙන් ව්‍යාප්ත වුණා. විශේෂයෙන්ම ගම්පහ සහ කොළඹ දිස්ත්‍රික්කවල ඩෙංගු රෝගීන්ගේ වර්ධනයක්, ළමයින්ගේ ඩෙංගු සෑදීමේ වර්ධනයක් අපි දැක්කා. මෙතනදී සඳහන් කළ යුත්තේ පහුගිය කාලයේදී ඩෙංගු 2 ඩෙංගු 2 ශ්‍රේණි එක තමයි අපි වැඩිපුර දැක්කේ. හැබැයි මේ කාලයේදී ඩෙංගු 3 ඩෙංගු 3 කියන ප්‍රභේදය වැඩිපුර දකින්න, දෙක එක හා සමානව දකින්න. ඉතින් ඒ කියන්නේ අලුත් ඩෙංගු ස්ට්‍රේන් එකක්. ඒක හැබැයි තිබුණා මුළු ලෝකෙම, තියෙනවා ඩෙංගු ස්ට්‍රේන් 1 2 3 4. එයින් දෙක තමයි වැඩිපුර අපි පෞගේ කාලේ දැක්කේ. දැන් තුනක් දකින්න. ඉතින් ඒ කියන්නේ පළවෙනි සැරේ ඩෙංගු හැදිච්ච අයට දෙවෙනි සැරේ ඩෙංගු 3 ස්ට්‍රේන් එකෙන් ඩෙංගු හැදුනොත් සමහරක් වෙලාවට අමාරු වෙන්න පුළුවන්. ඉතින් බොහෝ අයට ඩෙංගු අමතක වෙලා, මොකද කොවිඩ් තමයි ඔළුවේ තියෙන්නේ. ඒ නිසා උණ දවස් දෙක තුනක් තිබුණත් ඒගොල්ලෝ ගණන් ගන්නේ නැහැ. සමහරක් වෙලාවට බය වෙනවා කොවිඩ් වලට චෙක් කරලා පොසිටිව් වෙයි කියලා. සමහර අය හොස්පිටල් එකට එන්න බයයි, PCR කරයි, රැපිඩ් ඇන්ටිජන් කරයි. අපෙන් සමහර අය අහනවා PCR කියන්නේ ලේ ගැනීමක්ද කියලා. ඇත්තටම PCR රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් කොවිඩ් වලට අපි කරන්නේ නහයින් සෙම ටිකක් පරීක්ෂා කරලා බැලීමක්. ඉතින් තාමත් කට්ටිය ඒකට බයයි. ඒක නිසා රෝහල් වලට එන්න බයයි. ඩෙංගු රෝගය තියෙන්න පුළුවන්. ඩෙංගු හා කොවිඩ් වලට එකම සමාන රෝග ලක්ෂණ තියෙන්නත් පුළුවන්. ඉතින් හැබැයි ඩෙංගු ඉක්මනටම අපි අඳුරගෙන ප්‍රතිකාර කරොත්, වළක්ව ගන්න බැරි වුණත් ඩෙංගු රෝගයට අපිට සාර්ථකව ප්‍රතිකාර ලබා දිය හැකියි. අවුරුදු 20කට කලින් ඩෙංගු රෝගීන්ගෙන් 10%ක් පමණ මරණයටපත් වුණා. අවුරුදු 10කට කලින් ඩෙංගු රෝගීන්ගෙන් 1%ක් පමණ මරණයටපත් වුණා. දැන් ඩෙංගු රෝගීන්ගෙන් 0.1%ක් පමණයි මරණයටපත් වෙන්නේ අපි ඉක්මනට අඳුරගත්තොත්. හැබැයි කොවිඩ් නිසා, කොවිඩ් වලට බය, රෝහල් ගත වෙන්නේ නැතුව හිටියොත්, ගොඩක් අමාරු වෙලා ආවොත් ඩෙංගු රෝගීන් මරණයටපත් වෙන්නත් පුළුවන්, සංකූලතා ඇති වෙන්නත් පුළුවන්. මොකද ඩෙංගු තාමත් මාරාන්තිකයි. මේ දවස්වල ඩෙංගු ගැන විශේෂයෙන් කතා කරේ, පාසල් පද්ධතිය ආපෞසරයක් සක්‍රිය වෙනවා. සියලුම පාසල් විවෘත වෙන්න පටන් අරගෙන සියලුම ළමයින්ට පාසල් එන්න වෙලා තියෙනවා. පාසලේදී අපි කොවිඩ් ගැන විතරක් හිතාගෙන හිටියොත් අපිව මදුරුව දෂ්ට කරන්න පුළුවන්. අපේ පන්ති කාමරයේ ඇතුළත, පන්ති කාමරයෙන් පිටත අපි පිරිසිදුව තබා ගත යුතුයි. අපේ ගෙදරදීත් අපි බලන්න ඕනේ මදුරුව බොවන ස්ථාන තියෙනවද, විශේෂයෙන්ම වැහි පීලිවල මදුරුව බෝ වෙලා තියෙනවද, අපේ අවට ප්‍රදේශයේ කන්ස්ට්‍රක්ෂන් සයිට්ස්, ඒ කියන්නේ ගොඩනැගිලි හදන තැන් තිබුණොත් ඒවැ මදුරුව බොවන ස්ථාන තියෙනවද කියලා අපි සොයා බැලිය යුතුයි. ඩෙංගු මදුරුව දෂ්ට කරොත් අපිට ඩෙංගු රෝගය හැදෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒක වළක්වා ගත හැකි දෙයක්. හැබැයි ඩෙංගු වලට ප්‍රසක්තිකරණයක් නැහැ, කොවිඩ් වලට ප්‍රසක්තිකරණේ තියෙනවා. ඩෙංගු විශේෂයෙන් අපි කල්පනාකාරී විය යුතුයි. ඩෙංගු රෝගය හැදුනොත් අපිට විශේෂ සංකූලතා විදියට ඩෙංගු රක්තපාත වුණ සහ ඩෙංගු කම්පන තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඒක නිසා ඩෙංගු ගැන අපි තවදුරටත් කල්පනාකාරී විය යුතුයි, දැනගත යුතුයි. ඩෙංගු වළක්වා ගන්න කළ යුතු හොඳම දේ තමයි මදුරුව බොවන ස්ථාන සොයලා බලලා වළක්වා ගැනීම.